මෝහක්ඛයෝ නිබ්බානං සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍රු සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා සුපින්වත්නි ඔබ හැම දිනාම අදත් බලාපොරොත්තු වන්නේ ධර්ම ශ්‍රවණය කරන්නටයි පින්වත්නි අපි මේ ඉන්න තත්වය සුභවාදී නෑ ତତେ ඔගොල්ලෝ කියයි ඕව ඇත්ත තමයි අපි ඉන්න ප්‍රශ්න අපි ඉන්න මට්ටම ටිකක් ගැටලුකාරී තමයි අපිට රටක් විදියට අනාථ වෙන්න වෙලා ලෝකේ ණය බර වැඩි වෙලා මේ වගේ ඔයගොල්ලෝ මෙහි අත්දකින අත්දැකීම් ටික සම්බන්ධ කේන්ද්‍රගත කියවීමක් ඔයගොල්ලන්ට තියෙනවා ඇති. නැවත ඒක අපි මුහුණ දෙන බරපතල ප්‍රශ්නේ නෙමෙයි. අපි මුහුණ දෙන බරපතල ප්‍රශ්නේ තමයි මේ කාම ජාලයක පැටලිලා ඉන්න එක. කැමැත්ත ඇසුරු කරගෙන ලෝකය ලුහු බඳින්ට වෙච්ච එක. ඒ ලුහු බඳිනකොට අපි තුල ගොඩනැගෙන අභ්‍යන්තරිකව මානසිකව ඇතිවෙන ගතිකත්වය නැවත නැවත සංසාරය හදන බව. ඒක තමයි අපි මුහුණ දෙන බරපතල අවබෝධය. ත්‍රිගඩ ප්‍රධාන හේතුව අපිට තියෙනවා අන්ධභාවයක්. කාම භූමියේ අන්ධභාවයක්. ත්‍රි කාම භූමියේ අන්ධභාවය අයින් කරලා අපි තුල දැස පාදන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ. ඉගෙන කියන්නේ ඒකට ධර්මයේ තියෙනවා කාම අන්දා ජාල සංජන්න. කාමයන් තුල අන්ධ වෙලා අපි ඉන්නේ. ඒ වගේම මේ ජාල සංචන්න කාමයන් තුල අන්ධ වෙලා විතරක් නෙමෙයි ඉන්නේ. දැන් මේ කාම භූමිය අපි අන්ධ වෙලා ඉන්නේ. කාම විතරක ඇති වෙනකොට ඒවට මොනවද කරන්න කියලා අපි දන්නේ නැහැ. එතකොට අපිට මොකද වෙන්නේ? කාම විතරකයේ පදනම් කරගෙන ඉවස ගන්න අපිට බෑ. දුරු කරගන්න බෑ ඒක. අනභාවං ගමීති. ඒක අභාවයට පමුණුවන්න අපිට බෑ. හරි, දුරු කරන්න බැරි නම් ඒකට ධර්ම කියන්නේ කාම විතක්කං නාදිවාසේති නාදිවාසේති. පජහති දුරු කරන්න බෑ. විනෝදේති මග හරින්න බෑ. බියන්ති කරෝති අනභාවං ගමීති අභාවයට පමුණුවන්න බෑ. එතකොට අපිට මොකද්ද වෙන්නේ? අපිට වෙන්නේ කාමයන්ට අර්ථය දෙනවා හැර අපිට වෙන විකල්පයක් නැහැ. ඒකට හේතුව මොකද්ද? අපි මේ ඉන්නේ කාමයන් තුල අන්ධ වෙච්ච ස්වභාවයක. ඒතර කාමී පැති දෙකක් තියෙනවා. මොනවද? එකක් තමයි වස්තුකාමය. එකක් ක්ලේශකාමී. අපි වස්තුකාමීටත් අහු වෙලා අපි ක්ලේශකාමයන්ටත් අහු වෙලා දෙකටම අහු වෙලා ඉන්නේ අපි. වස්තුකාමයද ක්ලේශකාමයද කියන මේ කාරණා දෙකටම අහු වෙච්ච ස්වභාවයක තමයි අපි ඉන්නේ. අපි ඉන්නේ. ඇයි? අන්ධභාවයක් තියෙනවා. මොකක්ද අන්ධභාවය? අවිද්‍යාවේ අඳුරක අපි ඉන්නවා. අවිද්‍යාව අන්ධකාරයක ඉන්නවා.
එතකොට අවිද්‍යාවේ අන්ධකාරයේ ඉන්නකොට අපි පහනක් පත්තු කරා වගේ තමයි ඔය සම්මා දිට්ඨිය කියන්නේ. දුරට පේන්නේ පහන කෙලින්. ඝන අන්ධකාරයක ඉන්නකොට ඒකට අපි ගමේ කතාවෙන් කියනවා කට්ට කරවල කියලා. එහෙම ඝන අන්ධකාරයක ඉන්නකොට පහනක් පත්තු කරොත් අනේ කොයි තරම් යහපතක්ද. නමුත් පහනක් බොහොම සීමා සහිත දුරකට තමයි පේන්නේ. ගොඩාක් දුරකට පහනේ ආලෝකයේ විසිරෙන්නේ නෑ පින්වත්නි. එතකොට ඕගොල්ලෝ තුල ඇතිවෙන මූලික සම්මා දිට්ඨිකත්වය යන්නේ වගේ. හැබැයි පය පැටලින් නැතුව යන්න පුළුවන් හයිය තියනවා. ඇයි ළඟ පේනවනේ? දුර පේන්නේ නෑ. දුරට පේන්නේ නෑ. එතකොට මේ පහන පත්තු කරගෙන යන කෙනෙකුට දුර ගැන අදහසක් ගන්න පුළුවන් කොහොමද? එතනින්ම උඩට ගොඩ වෙලා සිත භාවිතා කරන්න පටන් ගත්තොත් චිත්ත සමාධිය උපදව ගන්න පටන් ගත්තොත්. ඒතර එතන මතුවෙන සම්මා දිට්ඨිය කියන්නේ අර මූලික தત્වේ සම්මා දිට්ඨිය නෙමෙයි. ඒකත් එක්තරා විදියක සම්මා දිට්ඨික ආලෝකයක්මයි. හැබැයි ඒක මූලික தત્වේට වඩා වෙනස් தત્වයක්. මොකද්ද? ඒක හරියට පින්වත්නි අකුණු ගහනකොට දෙයක් දකින්නවා වගේ. දැන් අකුණක් ගහනකොට දෙයක් දකින්නකොට කොහොමද වෙන්නේ? එක පාරටම දුරට පේනවා, ඉක්මනට නැති වෙලා යනවා. හැබැයි එතකොට අර පහනත් පත්තු කරගෙන ඉන්න මිනිහෙකුට අකුණත් ගහනකොට ළඟත් පේනවා, දුර ගැන පොඩි අදහසක් එනවා. ඉතින් මෝරපුම අදහසක් නෙමෙයි, දුර ගැනත් පොඩි අදහසකට එන්න පුළුවන්. එතකොට ඒක හරියට අපි ඒකට කියනවා මොකද්ද? ධාන සම්මා දිට්ඨිය කියලා. අර මූලික සම්මා දිට්ඨියේ ස්වභාවය මොකද්ද? පහන පත්තු කළා වගේ ළඟ විතරයි පේන්නේ. තෙල් තියෙනකම් පේනවා, තිරේ පත්තු වෙනකම් පේනවා. තෙල් තිරේ ඉවර වෙනකොට තෙල් දාගත්තේ නැත්නම් ආයේ අන්ධකාරයි. අන්න ඒ වගේ අර මුලින් ඇති වෙන සම්මා දිට්ඨිය Taman දිගින් දිගට සිහියද නුවණද පාවිච්චි කරමින් පරිස්සම් කරගන්න බැරි වුණොත් ළඟදිම නිවිලා යනවා. වැඩි කල් නැහැ. බොහෝම කෙටි කාලයක් ඇතුළත ඒ පහන නිවිලා යනවා. ඒ පහන නිවිලා යනවා. වැඩි දුර නැහැ. තෙල් තියෙනකම් විතරයි ওই පහන පත්තු වෙන්නේ. හැබැයි දුරට පේන්නේ ඝන අන්ධකාරයේ ළඟ විතරක් පේනවා. ඒ නිසා পায় පැටිලෙන්නේ නැතු ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි දුරින් දුරින් තියෙන අනතුරු මොකක්වත් පේන්නේ නැයි, ළඟට යනකොට විතරනේ පේන්නේ. එහා පැත්තේ අපි තුමුක අලියෙක් ඉන්නවා කියලා පේන්නේ නැහනේ. ඇයි? දුරට මොකුත් පේන්නේ නැහැ. ළඟට ගියාම අනතුරු පේනවා. හැතමාර විට අනතුරු පේනකොට වැරදිලත් ඉවරයි. අන්න ඒකයි. දැන් අලියෙක් මූණට මාහුනොත් එහෙම ඉතින් පහන පත්තු කරලා තිබ්බත් වැඩක් නැහැ. අලි ප්‍රහාරයකට ලක් වෙන්න වෙනවා. අන්න ඒ වගේ අර මූලික සම්මා දිට්ඨිය, අර අම්මා පිළිගන්න එක, තාත්තා පිළිගන්න එක, මෙලෝ පිළිගන්න එක, පරලෝ පිළිගන්න එක, බුදුරජාණන් වහන්සේ පිළිගන්න එක, ධර්මී පිළිගන්න එක, සංඝයා පිළිගන්න එක, දන් දීමේ සිල් රැකීමේ පිළිගන්න එක, කර්මී පිළිගන්න එක, කර්ම විපාකයේ පිළිගන්න එක, උපපාතිකෝ සත්තු පිළිගන්න එක, බුදුරජාණන් වහන්සේ පිළිගන්න එක, ධර්මී පිළිගන්න එක, සංඝයා පිළිගන්න එක, මාර්ගයේ පිළිගන්න එක, ප්‍රතිපත්ති පිළිගන්න එක වගේ අර මූලික தત્වේ කතා ටිකක් අපි කතා කරනවා. ඒකට හැබැයි ඕගොල්ලෝ නිවන කරා එකතු කරන්න බෑ. නමුත් ඒ ආලෝකය තමාව ආසන්නත වශයෙන් සනාත කරනවා, ළඟදිම සනාත කරනවා. ඇයි? ළඟ පේනවනේ හොඳට. ඒ නිසා ගොඩාක් වෙලාවට වරදින් ඉඩ කඩ නැහැ. හැබැයි මහා බරපතල අනතුර Taman කරා එනකොට සමහරට අනතුරේ අවදානම වැඩි වෙන්න පහන වුණත් විසි වෙලා යන්න පුළුවන්. එතනිනුත් එහාට ගිහින් Tamanගේ සිත හඳුනාගෙන, Tamanගේ සිතුවිලි වල උද්වේගය හඳුනාගෙන, සිතුවිලි ඇති වෙලා නැති වෙලා යන විදිය හඳුනාගෙන, Tamanගේ සිත ගැන වඩාත් සංවේදී වෙලා, යම් ශ්‍රාවකෙක් සිත පුහුණු කරන ක්‍රියාකාරකම් වලට එකතු වෙනවාද, සිත පිළිබඳ වඩා සංවේදීකමක් හදා ගන්නවාද, ඒ සිත පිළිබඳව මතුවන වඩා සංවේදී භාවය
සිත පිළිබඳව ඇතිවෙන වඩා සංවේදී භාවය හරියට අකුණු ගහනකොට දෙයක් දැක්කා වගේ දුරට පේනවා. පෙනිච්ච ගමන්ම ආයෙත් අන්ධකාර. ආන සිත පුහුණු කරනවා. හැබැයි ගොඩාක් දුරටත් පොඩි අර්ථයක් ගන්න පුළුවන්. අන්න අහවල් පැත්තේ නම් පාරවල් තියෙනවා, ගස්කොළන් තියෙනවා, මාර්ගයේ තියෙනවා වගේ, අහවල් පැත්තේ නම් සත්තු නෑ වගේ, අහවල් පැත්තේ නම් හොඳට අවකාශයේ තියෙනවා වගේ කියලා එක පාරම අකුණ ගහනකොට පේනවා අනිත් පැත්තට නැති වෙලා යනවා. එතකොට නිකන් අනුමානිට මාවත හොයාගන්න පුළුවන්, ළඟ පහන තියෙන නිසා යන්නත් පුළුවන්. හරි, ඔය විදියට තමන්ගේ සිත අඳුනා ගන්නකම ඒ බඳු මට්ටම. මතක තියාගන්න මේ එකක්වත් ලංකාවේ බෞද්ධයන්ට හරියට නැති බව. බණහන ඕගොල්ලන්ට මේ එකක්වත් හරියට නැති බව මතක තියාගන්න. අනාතයි අනාතයි අන්තිම අනාතයි. හැබැයි දැන් මේ කාලේ ඔය බණ එහෙම අහලා අම්මලා තාත්තලා ඉන්නවා, අවංකව ඉස්සරහට යන්න උත්සාහ කරනවා. ඒක හොඳ දෙයක්. ඒගොල්ලන්ට තියෙන උවමනාව. ඊට පස්සේ දෙයක් පැහැදිලිව අවදානමක් නැතුවම දකින්න පුළුවන් මට මොකද්ද? ඒ තමයි පින්වත්නි උදයත්ත ගාමිනී ප්‍රඥාවකින් බලන හැකියාව. මොකද්ද ඒකට කියන්නේ? උදයත්ත ගාමිනී ප්‍රඥාවකින් බලන හැකියාව. ඇතිවෙන නැතිවෙන සමුදය නිරුද්ධ වෙන ලෝකය ප්‍රඥාවෙන්ම බලන්න පටන් ගන්නවා. ප්‍රඥාවෙන්ම ඒක හරියට කොහොමද ඉරපායලා තියෙන වෙලාවක දෙයක් දැක්කා වගේ ඉතාම විශ්වාසවන්තනීයයි තොරතුර. ඇයි? එතකොට ඉරපායලා තියෙන වෙලාවක දෙයක් දැනගන්නකම් පහන උදව් කළාට එතනින් පස්සේ පහණී ලොකු උදව්වක් තියෙනවද? මිනිස්සු දවල්ට පහන් පත්තු කරනවද? ලංකාවේ මිනිස්සුන් පත්තු කරනවා. අර සම්ප්‍රදායට පත්තු කරනවා, දවල්ටත් පත්තු කරනවා. ඉරපායලා තිබ්බත් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. හැමදාමත් බුදුරජාණන් වහන්සේව සිහි කරලා උදේ රෑ දවල් පහන් පත්තු කරන්න ඒක වටිනවා. නමුත් පින්වත් නී ඉරපායලා තියෙන වෙලාවක පහන් වැඩකුත් නැහැ. අන්න ඒ වගේ මේ ප්‍රඥාව උපදවාගෙන ප්‍රඥාවෙන් විමසන හැකියාවක් ඇතුලේ බලනකොට ඒක හරියට ඉරපායලා තියෙන වෙලාවක දෙයක් දැනගත්තා වගේ ඉස්සෙල්ලා. එතකොට අර ඒක තමයි අපි කියන්නේ මේ ලෝකෝත්තර ප්‍රඥාව කියලා. ලෝකෝත්තර ප්‍රඥාව ස්කන්ධ ධාතු ආයතන වශයෙන් වටහා ගන්නවා, ආදීනව ආස්වාද ආදීනව නිස්සරණ වශයෙන් වටහා ගන්නවා, අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ප්‍රඥාවෙන් දකිනවා. මොකද්ද? පුද්ගලභාවයෙන් ගත්ත ආත්මීය ස්වභාවයකින් අල්ලගත්ත ලෝකේ ස්කන්ධ ධාතු ආයතන වශයෙන් දකිනවා. එතනින් එහාට ගිහින් පින්වත් මේ නিত্য සුඛ ආත්ම වශයෙන් දැක්ක ලෝකේ අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා දකිනවා. ආස්වාදේ මත මුසපත් වෙලා ඉන්න වෙලාවක ආස්වාදේ ආදීනව සහිත බව දැකලා ආදීනවයන්ගෙන් නිස්සරණයටපත් වීම සිම් පිළිබඳ ආස්වාද ආදීනව නිස්සරණී කියලා විස්තර කරලා බෙදලා වෙන් කරලා තේරුම් ගන්නවා. එතකොට පින්වත් මේ වටිනාකම රැඳෙන්නෙම නෑ. හරියට ඉරපායලා තියෙන වෙලාවක යමක් දැක්කා වගේ. ඉරපායලා තියෙන වෙලාවක දෙයක් දැක්කා වගේ. එහෙනම් දැන් ඕගොල්ලෝ ඔය විදියට ක්‍රමානුකූලව ඉරපායලා ඇති දෙයක් යම් ආකාරයකින් දැනගත්තා මේක මොනතරම් විශ්වාසවන්තයිද? එසේ ලෝකය දැනගැනීම පිණිස මයි පින්වත්නි අපේ ප්‍රතිපත්තිය හසුරුවා ගන්න ඕන, ප්‍රතිපත්තිය හරව ගන්න ඕන. නමුත් අපේ ප්‍රතිපත්තිය දානි ටිකකින් බණකින් පොය දවසේ පන්සලින්ම නිමා වෙලා තියෙන්නේ. සාර්ථක නැහැ. වැඩේ අතිශය අසාර්ථක. ඒ නිසා මොකද්ද අපිට උනේ? කාම අන්දෝ, අන්ධභාවයක් තියෙනවා, අඳුරුකමක් තියෙනවා කාමයන්ගේ. පානපත්තු කරගෙනත් නැහැ, අකුණු ගහනකොට දෙකලත් නැහැ, ඉරපායල ඇති වෙලාව කොහොමත් පේන්නේ නැහැ. ඒ දර්ශනය නෑ. ඒ නිසා අපි ඉන්නේ කොයි මට්ටමේද? කාම අන්දෝ, කාමයන්ගෙන් අන්ද මන්ද වෙලා ඉන්නේ කැමැත්තෙන්. මේ වෙලාවේ ඔගොල්ලෝ බණ හණ්ඩාවත් කැමැත්තෙන් හිත ලුහු බඳින එක නම් නැවතිලා නෑ පින්නත් නී. සමහර විට මෙතනම වාඩි වෙලා කැමැත්ත පදනම් කරගෙන ලෝකයේ ලුහු බඳිමින් ඉන්නවාද විය හැකි පින්නත් නී මානසිකව මෙතන ඔගොල්ලෝ හිටියට. එහෙමනම් පින්නත් නී කාමයන්ගෙන් අන්ධ වෙලා ඉන්නේ කුමක් නිසාද? අන්ධකාරයේ පවතින කුමක් නිසාද? ආසන්නත මේතු යපහම්පත්තු කරගෙන නෑ. ඒ කියන්නේ මූලික සම්මාදිට්ඨිය නෑ.
ඊට පස්සේ අර ස්වභාව ධර්මී උදව්වත් ඇතුව යථාර්ථවාදී අවබෝධයක් ඇතුලේ අකුණු ගන්නකොට දැනගන්නවා වගේ ධ්‍යාන සම්මාදිට්ඨිය නැහැ. හිත පුහුණු කරගෙන යන හැකියාව නැහැ. ඉරපායලා ඇති වෙලාවක යමක් දැනගන්නේ යම්සේද ඒ ඉතා විශ්වාසවන්ත නියම තොරතුරක් අකුණක් ගන්නකොට අනුමානිට පේන්නේ දුර. අනික අකුණක් ගන්න එක පිළිබඳ අවිනිශ්චිතයිනේ. අකුණක් ගන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. නමුත් ඉරපායන එක ස්ථිරයි. උදයත්ත ගාමිනී ප්‍රඥාවෙන් බැලුවොත් ලෝකේ අනබිරතියකට එකතු වෙනවා. ස්ථිරයි පින්වත්නි, ඒක ස්ථිරයි. වෙන්නත් පුළුවන් වගේ කන්නේ මේ පින්වත්නි, වෙනවාමයි වෙනවාමයි. මෙන්න මේ විදියට දකින්නේ නැති තාකල් කාමන්දෝ කාමයන්ගෙන් අන්ද මන්ද වෙලා පින්නේ. කාමය කියලා කියන්නේ මොකද්ද? කාමී කියන එකේ තේරුම මොකද්ද? කැමැත්ත කියන එක. කාමී කියන්නේ මොකද්ද? කැමැත්තට. එතන අපි අපේම සිතට කැමති, මම කියලා බලාගත් ගතියට කැමති, මගේ කියලා හිතාගෙන ඉන්න ස්වභාවයට කැමති. ඒත් එක්කම පින්නත්නි, ඇස ඉදිරියට එන රූපවලට කැමති, කන ඉදිරියට එන ශබ්දවලට කැමති, නාසයට දැනෙන ගඳ සුවඳට කැමති, රසවලට කැමති, පහසට කැමති. එතන මේ කැමැත්ත කියන එක නිසා ඔයගොල්ලෝ ඉන්න මට්ටමේ කැමැත්ත කියලා එකක් හිතේ උපදින්නේ. ඒ හිතේ උපන් කැමැත්තට අනු ඔයගොල්ලෝ ලෝකේ හොයාගෙන හොයාගෙන යන්නේ. ඔය විදියට ලෝකය හොයාගෙන යන තාක් කල්පින්වත්නි ඔයගොල්ලන්ට ලැබෙනවා. එහෙනම් මේ කාම භූමියේ ඉපදිච්ච අපි ඉන්නේ බරපතල කාමයන් සොයාගෙන යන මට්ටමක. කැමැත්ත ලුහුබඳින මට්ටමක ඉන්නේ පින්වත්නි අපි. ඒක අපිට ආවේනික තත්ත්වයක්. මෙහි ඉපදිච්ච අපිට ආවේනික තත්ත්වයක් පින්වත්නි. කාමයන් ලුහුබඳින එක අපිට කවුරුවත් කියලා දීලා නැහැ. පුතේ මේවට කැමති වෙන්න, මේවට අකමැති වෙන්න කියලා අම්මා උගන්වලා නැහැ අපිට. අම්මා මේවට කැමති වෙන්න කිව්වට මගේ හිතේකට කැමති නැහැ. මගේ හිත කැමති දෙයට අම්මා කැමති නැහැ. අම්මා කැමති එකට මං කැමති නැහැ. ඇයි? කැමැත්ත කවුරු හරි කෙනෙක් බෝ කරපු එකක් නෙමෙයි. හිත තුල සකස් වෙච්ච එකක්. සකස් වෙච්ච එකක්. මලක් අතීත මලකින් සුවඳවත් වෙන්නේ නැහැ. එකම ගහක මල් තියෙනවා කියන්නකෝ. පරණ මලකින් අලුත් මලක් සුවඳවත් වෙන්නේ නැහැ. එහෙනම් මලක් සුවඳවත් වෙන්නේ කොහොමද පින්වත්නි? මලක් සුවඳවත් වෙන්නේ රේණු තියෙනකොට, නටුව තියෙනකොට, පෙති තියෙනකොට මල සුවඳවත්. ඒතර මලේ සුවඳ අතීත මලකට අයිතිද? නෑ. අන්න ඒ වගේ පින්වත්නි, ඕගොල්ලන්ගේ කැමැත්ත මානසිකව සකස් වෙච්ච එකක්. ඒකට පරණ සංස්කාරයන්ගේ හේතුත් බලපාලා තියෙනවා. ඒ කියන්නේ අපිට කැමැත්ත විවිධත්වයක් තියෙනවා. අපේ කැමැත්තේ විවිධත්වයක් තියෙනවා. ඇයි? ඇයි අපිට එහෙම වුනේ? කැමැත්තේ විවිධත්වයක් තියෙන්නේ අන් කවර දෙයක් නිසාවත් නෙමෙයි. අපේ සිත, අපි හැමෝගෙම සිත් තියෙන්නේ. අපේ සිත පරණ හේතුඵල ධමක ප්‍රතිඵලයක්. අපේ සිත හැදිලා තියෙන්නේ පරණ හේතු වලින් පින්වත්නි. පරණ හේතු කියන්නේ කොච්චර විතර පරණ හේතුද අපි දන්නේ නැහැ. ඒවා කොච්චර විතර පරණ හේතු තියෙනවද අපි දන්නේ නැහැ මොකක්වත්. හැබැයි අපේ සිත කියන්නේ පරණ හේතුන් මත යැපෙන එකක්. පරණ කර්මී මත යැපෙන එකක්. ඒ නිසා පරණ කර්ම වලට අනුව තමයි අපේ හිත හටගෙන තියෙන්නේ පින්වත්නි. ඒකයි අපේ සිත්වල එක එක හැඩයන් තියෙන්නේ. අපි ඒකයි එක එක විදියට හිතන්නේ. සමහර මිනිසුන්ගේ කැමැත්ත බලන්න අපිට හිතෙනවා මේ මනුස්සයාට පිස්සුද මන් දන්නේ නැහැ කියලා. ඇයි? එච්චර ඕලාරිකයි සමහර මිනිසුන්ගේ කැමැත්ත. නමුත් සමහරට අපිට ඒක ඉතා ජුගුච්ඡාජනකයි, පිළිකුල් සහගතයි. නමුත් එයා ඒකට හරි කැමැති. සමහර මිනිසුන්ගේ රුචිකත්වය බලන්න. දැන් ආහාර රුචිය, ආහාර රුචිය සමහර කෑම කනකොට අපිට හිතෙනවා අපෝ මේව කොහොමද කන්නේ කියලා. දැන් පණ පිටින් මාළුවෙක් කන්න අපිට පුළුවන්. බෑ. නමුත් අර කොරියාව පැත්තේ ඔය අසාගේට කන්නේ රසට කන්නේ ඔය. එතකොට එහෙනම් මේ කැමැත්ත පදනම් වෙච්ච හුරුවට
පාරිසරික සාධු පාරිසරික සාධකය සමාජ සාධකය වගේම සාංසාරික උරුවත් බලපාලා තිනවා. මෙබඳු සාංසාරික සිතක කැමැත්ත විවිධයි කියලා දැනගත්ත ගමන්ම එක්තරා විදියක නිවෙනවා. බල පින්නත්නි ඔගොල්ලෝ හැම වාඩි වෙලා බලන්නකෝ, සාංසාරිකව සිතක් නම් මට තියෙන්නේ. මේ සිතේ උරුමකරුවා අම්මත් නෙමෙයි නං, මේ සිතේ උරුමකරුවා තාත්තත් නෙමෙයි නං, මේ සිතේ උරුමකරුවා වෛද්‍යවරයෙකුත් නෙමෙයි නං. සම්භවයට ඒක අම්මල තාත්තල වෛද්‍යවරු අර එහෙම එක එකනා දරුවෝ බිහි වෙද්දී එහෙම උදව් පදව් කරන බව ඇත්ත වෛද්‍යවරු එහෙම. නමුත් මේක වෛද්‍යවරයෙක්ගේ ප්‍රශ්නයක් නෙමෙයිනි, වෛද්‍යවරයෙක්ගේ ප්‍රශ්නයක් නෙමෙයි. ඇයි? සම්භවය කර්මයට සාධාරණයි. කර්මයට සාධාරණයි. එතකොට මේ කර්මයට සාධාරණ වෙච්ච කර්මයට සාපේක්ෂව පවතින සිතක් අපට පවතින නිසා මේ සිත තුළ පවතින සිතුවිලි වල විවිධත්වයක් තියෙනවා. එක වගේ අපිට හිතෙන්නේ නැහැ. සමහර අයට මේ බණවලට උනත් කැමැත්තක් උපදිනවා හැමෝටම බණ අහන්න හිතෙන්නේ නැහැ. සමහර පුංචි ළමයි ඉන්නවා. දැන් මට මේ ළඟදී එක ළමෙක් හම්බුණා. මං හිතන්නේ අවුරුදු 6ක් ඇති. හොඳට පරිච්ඡ සමුප්පාදයේ තේරුම් කියන. අම්මලා උගන්නලාමත් නෙමෙයි. උගන්වනවා නම් ඒ උගන්නපු රිද්මේටනේ ළමයාට පාඩම්. නමුත් විමසද්දී ආයාට එයා හොඳට කටපාඩම් කරලා තියෙනවා. නමුත් පින්වත් න්යාගෙන් විමසද්දී, ඒ කියන්නේ අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන කියන පාඩයත් පාඩමක් තියෙනවා ඒ ළමයාට. ඒක නම් අම්මා පාඩම් කෙරෙව්වා තාත්තා පාඩම් කෙරෙව්වා කියලා හරි හිතමුකෝ. නමුත් පින්වත් මේ අවිද්‍යාව කියන්නේ මොකද්ද පුතේ කියලා ඇහුවා. මෙයාට තියෙන අවිද්‍යාව සම්බන්ධව විශාල කියවීමක් තියෙනවා. ඇයි? සිත සාංසාරිකව ගෙනාපු ශක්තියක් ඇසුරු කරගෙනමයි පවතින්නේ. ඒකට අපි සංස්කාර කියලා කියනවා. ඒ සංස්කාර සිත ඇසුරු කරන නිසාත් සිතේ පැවැත්ම කියන එක සංස්කාර මත සිද්ධ වන සංසිද්ධියක් නිසාත්, එබඳු සංසිද්ධියක් නිසාත් පින්වත්නි සිතේ චින්තනීය විවිධත්වයක් තියෙනවා, ෘචිකත්වයේ විවිධත්වයක් තියෙනවා, කාමයන්ගේ විවිධත්වයක් තියෙනවා, විවිධත්වයක්. ඉතින් විවිධත්වයකින් යුක්ත චින්තන රටාවට අපි අභියෝග නොකළ යුතුයි. හැබැයි ඒක මානව වර්ගයාට තර්ජනයක් නොවන මට්ටමට තිබිය යුතුයි. යන්නේ වගේම මානව බැඳීම් වලට ඒක අභියෝගයට ලක් වෙන්නත් දෙන්න නරකයි. මේ සිත කියන විදියට නම් වැඩ කරන්න එපා පින්වත්නි. මේ සිත කියන විදියට වැඩ කරන්න ගින් තමයි ඔබයි මායි අප දෙදෙනාම සසරට වැටුනේ. සිත ගැන විශ්වාසයක් තියන්න එපා. ඇයි? විශ්වාසයක් තියන්න කෝ බිඳිනවනේ හටගත්ත තැනම. ඇති වෙච්ච තැනම බිඳිලා යනවා නම් කුමක් මතද පින්වත්නි විශ්වාසයේ අලවන්නේ? සිත හටගත්ත තැනම බිඳිනවා නම් පින්වත්නි විශ්වාසවන්ත භාවයේ කුමක් මතද අලවන්නේ? කුමක් මතද දවටන්නේ? කුමක් මතද පින්වත් විශ්වාසයේ තියන්නේ? මගේ සිත නම් අනේ මට විශ්වාසයි කියලා කිව්වට විශ්වාස කරන්න සිතක් කෝ පින්වත් නිරන්තරයෙන් බිඳෙනවනේ. ඔය විදියට Tamanගේ සිත අවබෝධ කරගත්තේ නැති වුණාට පස්සේ අපේ සිත කාමයේ මත කැමැත්ත මත අන්ධ වෙනවා. කාමන්දෝ, කාමයන් මත අන්ධ වෙනවා. ඊට පස්සේ අපිට මොකද වෙලා ඉන්නේ? කාමන්දෝ ජාල සංජන්නා, කාම ජාලයක. ජාලය කියන්නේ දැල්ලක පැටලිලා ඉන්නේ පින්වත්නි. එතකොට මොකද්ද වෙන්නේ? කාමයන් මත අන්ධමන්ද වෙලා නම් කාම ලෝකේ විපාක පිණිස කර්ම සකස් වුණු බව දන්නේත් නැත්නම් ඒ කාම ලෝකේ විපාක පිණිස කර්ම සකස් වුණ නිසා ඉපදුනා කියලා තේරෙන්නේත් නැත්නම් කාම ජාලයක කැමැත්ත පදනම් වෙච්ච ජාලයක පැටලිලා ඉන්නේ. ජාලයක පැටලිලා කියන්නේ මේ වෙලාවේ කැමැත්ත ඊළඟ කැමැත්තට සාධාරණ නැහැ. මේ වෙලාවේ කැමැත්ත ලුහු බැඳගෙන කැමැත්ත සාක්ෂාත් කැමැත්ත පදනම් වෙච්ච ලෝකයේ සාක්ෂාත් කරගන්නකොට හිත අලුත් කැමැත්තක් හදලා පෙන්නනවා. ඊට පස්සේ ඒක සාක්ෂාත් කරගන්නකොට ආය අලුත් එකක් පෙන්නනවා. පින්වත්නි මේ විදියට කැමැත්ත පදනම් කරගෙන ජාලයක පැටලිලා ඉන්නේ පොටක්වත් පේන්නේ නැහැ පින්වත්නි. මේක ලියාගන්නද? දැන් පොටක් පේන්නේ නැහැ, මේක ලියාගන්න. කාම ජාලයක පැටලිලා ඉන්නේ.
එතකොට මොකද්ද වෙන්නේ? එතකොට වෙන්නේ පින්වත්නි ශ්‍රාවකයා තුල තණ්හාව විසින් තණ්හාව පදනම් කරගෙන සෙවිලි කරනවා ගෘහය. ආන දැන් අපිට කාරණා කීපයක් පේනවා. මොකද්ද? පින්වත්නි අපි ඉන්නේ කාම භූමියේ. කාමයන්ගෙන් අන්ධ වෙලා ඉන්නේ. කාමයන් මත අන්ධ වුණේ අවිද්‍යාවෙන්. ඒක ආලෝකමත් කරගන්න මූලික සම්මාදිට්ඨිය නැහැ. ඉන්සපානපත්තු කරගෙනත් නැහැ. ඊට පස්සේ ඒ පානපත්තු කරගත්තත් නිවෙන්න තියෙන අවකාශය නිසා නැවත නැවත තෙල් දාන වෙන නිසා සම්මාදිට්ඨිය පරිස්සම් කරගන්න ඕන වෙනවා. ස්වභාවිකව සම්මාදිට්ඨිය මතුවෙන තත්ත්වයේ ස්වභාවිකව ඥානයක් මතුවෙලා නැහැ. ඒ නිසා ඒක තවදුරටත් ඉස්සරහට යනකොට අකුණු ගහනවා වගේ නිකන් දුරට පේනවා. පෙනිච්ච තැනම නොපෙනී යනවා. ලෝකේ යථාර්ථවාදීකම අවිද්‍යාවෙන් අන්ධබන්ධ වෙලා ඉන්න එක එකපාරම ආලෝකමත් වෙලා ආයෙත් පරණ ගතියට එනවා. අකුණක් ගහනකොට ආලෝකමත් වෙලා ආයෙත් නිවිල යනවා වගේ. ඒකත් සාර්ථකම නෑ. නමුත් අසාර්ථක නෑ. ටිකක් දුරට පේනවා. නිකන් අනුමානිට හරි මතක තියාගන්න පුළුවන් දුර හැඩය, දුර ස්වභාවය, දුර තත්ත්වය මතක තියාගන්න පුළුවන්. නමුත් අතිශය සාර්ථක නෑ වැඩි. ඒ නිසා ලෝකෝත්තර ප්‍රඥාවෙන් බලනකොට නිකන් ඉරපායලා තියෙන වෙලාවක දැකගත්තා වගේ පැහැදිලි ලෙස පිරිසුදු ලෙස දැනගන්න පුළුවන්. ඔය දැනගැනීම් එකක්වත් නැති තැනක පින්වත් නී කාමන්දෝ කාමයන්ගෙන් අන්ධ වෙලා ඉන්නේ. ඇයි එහෙනම් මතක තියාගන්න? කාමයන්ගෙන් අන්ධ වෙලා ඉන්නේ සම්මාදිට්ඨිය නැති නිසා. සම්මාදිට්ඨිය කියන්නේ චතුරාර්ය සත්‍ය ඥානය. කාමයන් කියන්නේ දුකක් හැටියටත්, කාමයන් නැති වෙන්නේ ස්පර්ශේ මතත්, ස්පර්ශේ නිරුද්ධ වීමෙන් කැමැත්ත නිරුද්ධ වී යන බවත්, ඒක නිරුද්ධ කිරීම ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බවත් සම්මාදිට්ඨියෙන් බලාගන්න බැරි තාක් කල්පින්වත් නී අන්ධකාරය තමයි. අවිද්‍යාවෙන් අන්ධ වෙලා ඉන්නේ. එහෙනම් කාමයන්ගේ අන්ධභාවයේ ගලවලා දාන්න තියෙන හොඳම දල්වා ගැනීම මොකද්ද පින්වත්නි? මොකද්ද හොඳම දල්වා ගැනීම? මොකද්ද? ප්‍රඥාවේ දැල්වීමයි. ප්‍රඥාවෙන් දල්වනවා කියන්නේ මොකද්ද? ප්‍රඥාවෙන් දල්වනවා කියලා කියන්නේ කාමයන් චතුරාර්ය සත්‍ය ඥානයෙන් බලනවා. කාමයන් දුක්ඛ සත්‍ය ඇතුලේ බලනවා. කාමයන් කියන්නේම දුකක්, කැමැත්ත පදනම් කරගෙන දුවන්න වෙච්ච එකම දුකක්. කැමැත්ත හිතට වැටෙන එකම දුකක්. මොකද කැමැත්ත ඇති වුණාට පස්සේ කැමැත්ත ඇති වෙච්ච ලෝකේ හොයාගෙන හඹාගෙන දුවන්න වෙනවා. මොන්නත් තරන්නම් දුකක්ද පින්වත්නි? පුදුමාකාර දුකක් නේ අපිට තියෙන්නේ. පොඩි පහේ දුකක් නෙමේ. හිතේ පොඩි කැමැත්තක් ඇති වුණොත් පින්වත්නි ඕගොල්ලන්ට පුළුවන් දේ කැමැත්ත විසි කරන්න. ඒ කැමැත්ත ඇති වෙච්ච ලෝකේ ලුහු බැඳගෙන දුවන්න වෙනවද නැද්ද? ලුහු බැඳගෙන දුවන්න වෙනවා පින්වත්නි. කැමැත්ත ඇති වුණොත් පින්වත්නි ඒ කැමැත්ත ඇති වෙච්ච ලෝකේ යථාර්ථයක් කරගන්න අපට පින්වත්නි වැඩ කරන්න වෙනවාමයි. සමහර මිනිස්සු ඉන්නවා පොඩි කැමැත්තක් වෙනුවෙන්, පුංචි කැමැත්තක් වෙනුවෙන් සෑහෙන වියදම් කරනවා, සෑහෙනක වැඩ කරනවා. ඇයි? ඒ කැමැත්තට අර්ථය දෙන්න. නමුත් ඒ කැමැත්ත අපේ හිතේ නූපන් වෙලාවක අපිට හිතෙනවා මොන්න මෝඩ වැඩක්ද මේ මිනිස්සයා කරන්නේ කියන. මොන්නතරම් දුර්වල දෙයක්ද මෙයා මේ කරන්නේ කියලා හිතෙනවා. මොන්න මෝඩකමක්ද කියලා සමහර ඒවා හිතනවා. නෑ පින්වත් නී හිතේ මේ කාම භූමියේ පුදුනාම හිතේ කැමැත්ත ඇති වුණාම එහෙම තමයි. කාම භූමියේ සත්‍යයා ඒ වගේ ලාමක විදියට තමයි වැඩ කරන්නේ. බලන්නකෝ සමහර කැමැත්ත ඇති දැන් හිතන්න. දැන් කැමැත්ත ඇති වුණොත් මත් කුඩු වලට පින්වත්නි ණය වෙවි හරි හොරකම් කර කර හරි ඒක කරන්න ඕනේ. නමුත් අපිට ඒකට කැමැත්තක් නැති නිසා අපි දන්නවා මේ මිනිස්සයා මොන්නතරම් පිස්සු වැඩක්ද මේ කරන්නේ කියලා. ඒ කාම භූමිය ඇති කැමැත්ත ඇති වුණාම ඒ කැමැත්ත මානසික ගතියක්. නමුත් ඒ මානසික ගතිය මේ කායික ස්වභාවයේ පැවැත්ම පිණිස උපකාරාර්ථයෙන් වැදගත්මයි කියලා හිතාගෙන ඉන්නවා. නමුත් පැවැත්ම දැන් මත්කුඩු පැවැත්ම පිණිස ඕනමද? ඕනම නැහැ. නමුත් එයාට හිතෙනවා නිකන් එයාට පවතින්න බෑ කියලා හිතෙනවා. එතකොට ඒ මානසික ගතියට අනුරූපේ උපද්දවන නිසා ඒක නැති වුණාට පස්සේ වෙවුලන්න ගන්නවා. නොඑක ආකාරයේ ප්‍රශ්නේ වලට මූණ දෙන්න ගන්නවා. මාර කායිකවත් ඒකට හුරුවක් තියෙන නිසා පින්වත්නි මානසිකවත් නිතර නිතර සංවේදනා මනසට යැවුනහම ඒ මානසික ගතිය පදනම් කරගෙනම රූපේ නිරන්තරයෙන් වැඩ කරන්න ගන්නවා මානසික ස්වභාවයට අනුව.
පින්නත්නි නිකං හිතන්නක අදනං උන වගේ කියලා. හැම වෙලාවකම වැඩට යනකොටත් අදනං උන හැදෙයි, අදනං උන හැදෙයි, ඊයෙත් තෙමුණා, ඒවට හේතුත් කල්පනා කර කර ඉන්නකෝ. හේතුත් හොඳට කල්පනා කර කර ඊයෙත් තෙමුණා, අදනං උන හැදෙන්න ඕන, අදනං උන වගේ ඇඟත් රිදෙනවා, ඔය විදිහට කල්පනා කර කර ඉන්නකොට හවසට උන හැදිලායිදී. ඇයි මේ සිතට අනුවමයි මේ රූපයේ ක්‍රියාත්මක වෙන්නේ, රූපයේ වැඩ කරන්නේ පින්වත්නි. එහෙමමයි මේ රූපයේ වැඩ කරන්නේ. මේ සිතේ ස්වභාවය ගැඹුරින් අවබෝධ කරගන්න බැරි වෙච්ච තැනක පින්වත්නි අපිට යථාර්ථවාදීව ගැඹුරු විමර්ශනයකට යන්න බෑ. මොකද මේ කාම භූමියේ හැටි පින්වත්නි, මේ කාම භූමියේ හැටි. එතකොට කාම භූමියේ මේ ස්වરૂපය, කාම භූමියේ ස්වභාවය අපට වටහා ගන්න බැරි වුණාට පස්සේ මොකද වෙන්නේ? එතකොට කාම භූමියේ ස්වභාවය වටහා ගන්නවා කියන්නේ චතුරාර්ය සත්‍ය ඥානින් බලන්න බැරි වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළ ඥානිය ඔස්සේ විශ්ලේෂණය කරලා ගැඹුරින් අවබෝධ කරගන්න බැරි වෙච්ච වෙලාවක පින්නත් අපිට මොකද වෙන්නේ? කාම අන්ධෝ, කාමයන්ගෙන් අන්ධ වෙලා යනවා. ගන්න අන්ධකාරයක ඉන්නකොට පින්නත් නී කාමයන්ගේ අනතුර වැටෙන්නේ. ඒ අන්ධකාරය ඉන්න තාක්කල් මොකද්ද වෙන්නේ? ජාල සංජන්නා, ජාලයක පැටලිලා ඉන්නේ, ලිහන්ඩ පොටක්වත් පේන්නේ. ඒ තරම් කැමැත්ත ලුහුබඳිමින් මේ පුද්ගලයා තුළ යම් කිසි වාසස්ථානයක් ගොඩනැගෙමින් තියෙනවා. එතකොට මොකද වෙන්නේ? එබඳු ආකාරයක ජීවිතයක් නම් තියෙන්නේ තණ්හාව විසින් තමයි ඒ අයගේ තත්වය සෙවිලි කරලා තියෙන්නේ. තණ්හාව විසින් තමයි ගෘහය සෙවිලි කරලා තියෙන්නේ. කැමැත්ත පදනම් වුණාට පස්සේ, කැමැත්ත තුල අන්ධ වුණාට පස්සේ, කාමයන් තුල අන්ධ වෙලා ඉන්න තාක්කල්, කාමජාලයේ පැටලිලා ඉන්න තාක්කල්, එබඳු ජීවිතයේ තණ්හාවෙන් සෙවිලි කරලා තියෙනවා. කැමැත්ත පදනම් වෙච්ච ලෝකේ ලුහුබඳිනකොට, ලුහුබඳින ලෝකයේ කෙරෙහි අපේ හිතේ තණ්හාව උපදිනවා. තණ්හාව උපදිනකොට ඒ තණ්හාවට තමයි කෙලෙස් කියලා කියන්නේ. කාමය කියන්නේ කෙලෙසේ නෙමෙයි. කැමැත්ත කියන එක, ඒ කියන්නේ කාම භූමිය කියන එක කෙලෙස් නෙමෙයි. කාම භූමිය කියන එක මොකද්ද? විපාකය. කාම භූමිය කියන්නේ මොකද්ද? විපාකය. එතකොට කාමයන්ගෙන් අන්ධ වුණාට පස්සේ මොකද්ද වෙන්නේ? කාමයන්ගෙන් අන්ධ වුණාට පස්සේ තණ්හා ඡාදන ඡාදිතා. ඔන්න එක වාක්‍යයක් ඇතුලේ මුළු බුද්ධ ශාසනයම අර්ථේ මතුවෙන විදිය බලන්න. කාම අන්දා, කාම සංජන්නා, තණ්හා ඡාදන ඡාදිතා. මේකේ අර්ථේ මොකක්ද දන්නවද? කාමයන්ගෙන් අන්ධ වෙලා නම් ඉන්නේ, කාම දැලේ පැටලිලා නම් ඉන්නේ, තණ්හා ඡාදන ඡාදිතා, තණ්හාව විසින් ඔවුන්ගේ කාමය, කාම භූමිය නැමැති ගෘහය සෙවිලි කරලායි තියෙන්නේ. කාම භූමිය නැමැති තත්වය සෙවිලි කරලායි තියෙන්නේ. එතකොට මේ මට්ටම ඇතුලේ නිකන් අපට හිතෙනවා සෙවිලි කරලත් නිසා රැකවරණයක් තියෙනවා වගේම හිතෙනවා. පින්වත්නි, කාමයන්ගෙන් අන්ධ වෙලා ඉන්න තාක්කල්, චතුරාර්ය සත්‍යයෙන් බලන හුරුව නැති තාක්කල්, හැම වෙලාවකම කාමයන් ඔස්සේ ලුහුබඳින කමක්ම නම් තියෙන්නේ, කාමයන් ඔස්සේ ලෝකයේ හඹාගෙන යන කමක්ම නම් තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? පින්වත්නි, තණ්හාව විසින් නැවත නැවත කාම භූමියට එකතු වන මට්ටමට ඔබ තුල සාංසාරික ගමනට අදාළ ප්‍රවාහය නිපදවනවා. ප්‍රවාහය නිපදවනවා. ඕගොල්ලෝ මේ කාම භූමිය ඉපදිලා නේද දැන් ඉන්නේ? මේ ඇවිල්ලා ඉන්නේ ඔබයි මායි අප දෙදෙනාම කාම භූමියේ ඉපදිලා දින්නේ නැද්ද? ඉපදිලා ඉන්න ඉපදිච්ච එක කමක් නෑ. දැන් ප්‍රතිඵලයක් ඒක. ඉපදිලානේ මොනවා කරන්නද? මැරුණා කියලා ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ. සමහර මිනිසුන්ගේ හිතෙනවා ඉපදිච්ච එක තමයි ප්‍රශ්නේ, මැරිලවත් යන්නේ නෑනි කියලා. පොඩි ප්‍රශ්නවලට ජීවිතයේ අවබෝධයක් නැති මිනිස්සු ජීවිතේ අතහරින්න කල්පනා කරනවා. පින්නත්නි, ජීවිතේ අභියෝගය කියලා සලකන්න එපා. තණ්හාව අභියෝගය කියලා සලකන්න. කාම භූමියේ ඉපදිච්ච එක අභියෝගයේ විදියට සලකන්න එපා. පින්වත්නි, ඉපදිලා ඉන්නේ දැන්. එහෙනම් අපට තියෙන බරපතල අභියෝගේ මොකද්ද? මොකද්ද පින්වත්නි අපේ අභියෝගේ? අපේ අභියෝගයන් කවර දෙයක්වත් නෙමේ පින්වත්නි. තණ්හා ඡාදන ඡාදිතා.
අපේ අභියෝගයේ තමයි තණ්හාවෙන් සෙවිලි වෙන එක. තණ්හාවෙන් සෙවිලි කරපු මට්ටම. තණ්හාවෙන් සෙවිලි කරන එක තමයි, තණ්හාව තමයි කෙලස් ටික. කාමය කියන එක, කාම භූමියේ ඉපදිච්ච එක විපාකය, මේක විපාකයක් කියලා දකින්න චතුරාර්ය සත්‍යයෙන් බලන්න බැරි වුණාට පස්සේ මොකද්ද වෙන්නේ? කාම අන්ධා. කාම භූමිය අවිද්‍යාවෙන් අන්ධ වෙලා යනවා. අවිද්‍යාවේ අන්ධකාරය නැති කරන්න නම් මොකද්ද තියෙන්න ඕන? පානපත්තු කරගන්න ඕන, අකුණක් අහලා තියනා වගේ දකින්න ඕන, ඉරපායලා ඇති වෙලාවක වගේ විනිවිද දකින්න ඕන. සම්මාදිට්ඨිය උපදව ගන්න ඕන. සම්මාදිට්ඨිය උපදවා ගන්න බැරි තාක්කල් මොකද්ද වෙන්නේ? තණ්හාව විසින් මේ தත්ත්වය සෙවිලි කරලා තියෙනවා. තණ්හාව විසින් සෙවිලි කරලා තියෙනවා. ඇයි අවි මේ කාමයන්ගෙන් අන්ධ වෙලා ඉන්නකොට, කාම භූමිය තුල අන්ධ වෙලා ඉන්නකොට, කාම භූමිය තුල අන්ධ වෙලා ඉන්න තාක්කල් යාට වෙන දේ තමයි පින්වත්නි තණ්හාවේ සෙවිලි කරගන්නාකම. එහෙනම් කාම භූමියේ ඉපදිච්ච එක ආයතන වලින්, පංචේන්ද්‍රයන් වලින් ලෝකේ ලුහු බඳින එක නිමේ ප්‍රශ්නය. ඒක ඕගොල්ලන්ට ලුහු බඳින්න වෙලා තියෙනවා. ඕගොල්ලෝ බලාපොරොත්තුෙන් ඇහැ හැදුන්නේ නැහැ. ඇහැ හැදිලා තියෙනවා. ඇහැ හැදිලා තියෙනවා. බලාපොරොත්තුෙන් මෞකුසේ කන හදාගත්තේ නැහැ. කන හැදිලා තියෙනවා. බලාපොරොත්තුෙන් හෝ බලාපොරොත්තු නොවීමෙන් මේ රූපේ හැදුන්නේ, කාම භූමියේ ඉපදුන්නේ. දැන් කාම භූමියේ ඉපදිලා තියෙනවා. ඉපදිලා තියෙනවා. අපි කැමැත්තකින්ද අකමැත්තකින්ද? නැහැ. කැමැත්ත අකමැත්ත බලපෑවෙන්නේ පෙර හේතුන්ගෙන් හටගෙන කාම භූමියේ ඉපදිලා. දැන් කාම භූමියේ ඉපදිලා තියෙන එක ප්‍රශ්නයක්ද? ඉපදිලා තියෙන එක කුමක්කෝ ප්‍රශ්නයක් තමයි. හැබැයි ප්‍රශ්නේ ඉස්මතු වෙලා ඉවරයි. දැන් ඉවරයි. ඉපදිච්ච එකම ප්‍රශ්නයක් තමයි. හැබැයි ඉපදෙනවා කියන එක පින්වත්නි පෙර විපාක ටිකක්. ඉතින් විපාක දීලා දැන් විපාක දෙන්නපාය කර්මේ නම්, විපාක දීලාමයි අවසාන වෙන්නේ. ඔය විපාකයක් ලැබිලා දැන් තියෙන ප්‍රශ්නේ මොකද්ද? තණ්හා ඡාදන ඡාදිතා. තණ්හාවෙන් සෙවිලි වෙන එක තමයි ප්‍රශ්නය. තණ්හාවෙන් සෙවිලි නොකරන මට්ටමට කාමයන් තුල අන්ධභාවය අයින් කරගත්තොත්, කාම භූමිය අන්ධභාවය අයින් කරගත්තොත් එහෙම තණ්හාවෙන් සෙවිලි වෙන එක නවතිනවා. ප්‍රශ්නේ කියන්නේ තණ්හාවෙන් සෙවිලි වෙන එකමයි. එතකොට ඊළඟට මෙතන ලස්සන දෙයක් කියනවා. පමත්ත බන්දුනා බද්දා මච්චාච කුමිනාමුකේ. හරි ලස්සන යදුමක් ඒක. මේ වාක්‍යයේ තියෙන එකක් මොකද්ද? ඒ තණ්හාවෙන් සෙවිලි කරලා දාලා තියෙනකොට ඒ සත්‍යයා හැම වෙලාවකම ප්‍රමාදයි. ප්‍රමාදයි. මොකද්ද ප්‍රමාදයි කියන්නේ? ප්‍රඥාව යෙදින්නේ නැහැ. පහන පත්තු කරන්න බලන්නේ. ඉරපායලා ඇති වෙලාවක විනිවිද දකින්න යා කැමති නැහැ. අකුණු ගහන වෙලාවක මේ අන්ධකාරයේ ස්වභාවය දැක ගන්නවා වගේ යා විනිවිද දැක ගන්න උමනාවක් නැහැ. ප්‍රමාදයි. ප්‍රමාදයි. පසුබහිනවා යා. අපිට තියෙන මා පුදුම ප්‍රමාදකමක් නිපින්වත්නි. කුමක් මතද අපි ප්‍රමාද? මොනවා මතද අපි ප්‍රමාද වෙලා තියෙන්නේ? පඤ්ඤාය නප්පමඤ්ඤස. ප්‍රඥාවේ ප්‍රමාදයි. ප්‍රඥාවෙන් බලන්න අපි ප්‍රමාදයි. එතකොට අර උදේවැය සහිත ලෝකයකින්, උදේවැය සහිත දැක්මකින් කාම භූමිය බලන්න ප්‍රමාදයි. යා පමා වෙලා. ඒ පමා වුණාම මොකද්ද වෙන්නේ? පමත්ත බන්දුනා බද්දා. ප්‍රමාද වෙච්ච පුද්ගලයාගේ මිත්‍රයෙක් ඉන්නවලු. පමත්ත බන්දු. මොකද්ද මේ පමත්ත බන්දු කියන්නේ? ප්‍රමාදී වෙච්ච කෙන. බන්දු කියන්නේ මිත්‍රයා කියන එක, යාළුවා කියන එක. බන්දු ප්‍රමාද පමත්ත බන්දු ප්‍රමාදී. අර ප්‍රඥාවේ යෙදෙන එක ප්‍රමාද වෙන්න. ඒ ප්‍රමාදී පුද්ගලයාගේ ඉතා මිත්‍රශීලී පුද්ගලෙක්, මිත්‍රශීලී කෙනෙක් ඉන්නවා. කවුදේ? මාරයා. තොර මාර්යා කියනකොට ඕගොල්ලන්ගේ ඔළුවට එකපාරම මේ මාර දිව්‍ය පුත්‍රයෙක් ආවට ඕගොල්ලෝ ප්‍රමාද වෙන්න ස්කන්ධ ටික ඕගොල්ලන්ට වට කරලා ගහනවා. අන්න ඒකයි මේ කියන්නේ. ආයතන ටික වට කරලා ගහනවා. හිත තුල හටගන්න කෙලෙස් ටික වට කරලා ගහනවා. ඇයි ප්‍රමාදයි? අන්ධකාරිනී
කොහෙන් වදීද දන්නේ. අන්ධකාරය ඉන්නකොට අනාරක්ෂිතයිනේ. කොහෙන් වදිනවද දන්නේ. වදිනකොට වැදුණු බව විතරක් දන්නවා. මොකෙන් ගැව්වද කොහොම ගැව්වද මොකක්වත් තේරෙන්නේ නැහැ. අවදානමක ඉන්නේ. එතකොට අවදානමකිනකොට පමත්ත බන්දු. එතකොට යා ප්‍රමාදයි. පහනපත්තු කරගන්නත් යා ප්‍රමාදයි. ඉර පායලා තියෙන වෙලාවක ලෝකේ දිහා බලන්නත් ප්‍රමාදයි. අකුණු ගන්නකොට වටපිට බලලා යථාර්ථවත් වෙන්න සහ අනුමානිට හරි නිමිත්ත ගන්න අනුමානිට හරි ස්වභාවය තේරුම් ගන්න ප්‍රමාදයි. ප්‍රමාද වෙන්න ප්‍රමාද වෙන්න පමත්ත බන්දු නා බද්දා. ප්‍රමාද වෙන්න ප්‍රමාද වෙන්න යා ස්කන්ධ ටිකට අහු වෙනවා. ඒව තමයි මාර පාක්ෂික බල. ආයතන ටිකට අහු වෙනවා. කෙලෙස් වලට අහු වෙනවා. අபிසංස්කාර වලට අහු වෙනවා. අபிසංස්කාර වලට අහු වෙනවා. නැවත ජරා මරණ දුකට අහු වෙලා ආයෙත් කාම භූමියට කැරකිලා එනවා. කෙල්ලවරක් නැති ගමනක පින්වත් නිමේ ඔබයි මායි අප ඉන්නේ. පමත්ත බඳු ප්‍රමාද වුණාට පස්සේ කෙලෙස් වලට අபிසංස්කාර වලට ස්කන්ධ වලට නැවත ජරා මරණ දුකට අහු වෙන ගතියක් තියෙන්නේ. එතකොට මොකද යාට වෙන්නේ? එතකොට යාට වෙන්නේ ජරා මරණං ගච්ඡanti. නැවත නැවත කාම භූමියට එන මත්තමක් එන්නේ. ජරා මරණන්ති ගච්ඡanti. ජරාවටපත් වෙන මරණයටපත් වෙන ස්වභාවයේ යුතු ජීවිතයක් අනාගතයේත් හම්බ වෙනවා. හෙටත් හම්බ වෙනවා. ලබන මාසෙත් හම්බ වෙනවා. මැරිලා ආයිපදුනාමත් ආයෙත් ජරා මරණ වලින් පිරිච්ච ජීවිතයක් මහව වෙනවා. ඒක හරියට කොයි වගේද? ජරා මරණ වලින් පිරිච්ච ජීවිතයක් හම්බ වෙන එක කොයි වගේද? ඒක භාග්‍යවතුන් වහන්සේ අපට අනුදැන වදාරනවා. යා ජරා මරණ කරා යන්නේ අකමැත්තෙන් වුණත් යා ජරා මරණ කරා ලෝබඳින්නේ කොහොමද? ජරා මරණං ගච්ඡanti වච්චෝ කීර පකෝච මාතරන්ති. හරියට එයාගේ ජීවිතේ ජරා මරණ පැත්තට ගහගෙන යන්නේ කොයි විදියටද? හරියට වච්චෝ හරියට වසුපැටියෙක් කිරිබොණ්ඩ කිරි හොයාගෙන මව්ඇස්සි හොයාගෙන දුවනවා වගේ තමයි එයා අනාගතේ නැවතත් ලෝකෙට අහු වෙන්නේ. වසුපැටියෙක් මව්ඇස්සිය හොයාගෙන කිරිබොණ්ඩ දුවනවා වගේ මේ කාම ජාලේ පැටලිච්ච, කාමයන්ගෙන් අන්ධමන්ද වෙච්ච, සම්මාදිට්ඨිය පදනම් කරගෙන ලෞකික සම්මාදිට්ඨිය, ධ්‍යාන සම්මාදිට්ඨිය, ලෝකෝත්තර සම්මාදිට්ඨිය කියන සම්මාදිට්ඨිකත්වයේ ඇතුලේ බලන්න බැරි වෙච්ච, තණ්හාවේ වෙලුමට පැටලිච්ච, තණ්හාවේ සෙවිලි කරපු වහලේ යටට රිංගාගත් අප්‍රමාදී වූ ප්‍රමාදී වූ පුද්ගලයාගේ මිත්‍රයා වෙච්ච මාර්යාට, ස්කන්ධ මාර්යාට, අபிසංස්කාර මාර්යාට, කන්ද මාර්යාට, මච්චු මාර්යාට අහුවෙච්ච ශ්‍රාවකයා නැවත නැවත ආයෙත් සංසාරයට කැරකිලා වැටෙනවා. ආයෙත් එයාට මොකද්ද වෙන්නේ? සංසාරෙටම කැරකිලා වැටෙන්න වෙනවා. මොකක් නිසාද? මොකක් නිසාද? කොහොමද? හරියට මව් ඇස්සිය හොයාගෙන කිරිබොණ්ඩ දුවන වසුපැටියෙක් වගේ කියලායි මෙතන කියන්නේ. එයා අනාථ වෙන්නේ. ආයෙ හැරිලා නිවැරදි කරන්න බැරි මට්ටමට අනාථ වෙනවා. කොහොමද? ඒකට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා, පමත්ත බන්දුනා බත්තා මච්චාච කුමිනාමුකේ. කුමිනාමුකේ කොයි විදියටද? හරියට මාර්යා අටවපු උගුලට යා අහු වෙනවා. ස්ථිරසාරයෙන්, සුඛසාරයෙන්, ආත්මසාරයෙන්, නිත්‍යසාරයෙන් කාම භූමිය පිළි අරගෙන, නෑ නෑ මේ කාම භූමිය හරි ස්තරම් තැනක් ආයේ උපදිනව නම් බොන්නත් තරම් අගෙයිද? ඔබ වහන්සේලා මොනවා කිව්වත් ඉපදින එක නම් ශ්‍රේෂ්ඨයි කියලා අදත් ඔයගොල්ලෝ පිළිගන්නේ ඇයි? පමත්ත බන්දුනාවද අර අප්‍රමා ප්‍රඥාව මත යෙදෙන්න ප්‍රමාද වෙච්ච පුද්ගලයාගේ යාළුවා මාර්යා. මාර්යා කියනකොට පුද්ගල භාවයකින්ම ගන්න එපා. ස්කන්ධ ටිකට අහු වෙච්ච එක, අபிසංස්කාර ටිකට අහු වෙච්ච එක, ආයතන වලට අහු වෙච්ච එක, ධාතු වලට අහු වෙච්ච එක, නාම රූප වලට ස්ථිරසාරයෙන්, සුඛසාරයෙන්, ආත්මසාරයෙන්, නිත්‍යසාරයෙන් අල්ලා ගත්ත එක, ඊට පස්සේ පින්වත් නී පිනට අහු වෙච්ච එක, පවට අහු වෙච්ච එක, ධ්‍යාන වලට අහු වෙච්ච එක, අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා බලන්න බැරි වෙච්ච එක, අප්‍රමාදී වෙන්න බැරි වෙච්ච එක හෙටියෙම කිව්වොත්, ඒ අප්‍රමාදී වෙන්න බැරි වෙච්ච කෙනාගේ යාළුවා තමයි මාර්යා. මාර්යා මාර්යාට අහුනා. මෙයා කොහොමද අහුනේ? මච්ඡාච කුමිනා මුකේ අහුනාම ආයි නිවැරදි වෙන්න බැරි තරම් මෙයාට අමාරු වැටෙන්න වෙනවා. විපාකේ ගෙවල මහවර කරන්නයි වෙන්නේ. දැන් මේ ගෙවන්නේ, දැන් මේ කාම භූමිය ඉපදිලා ගෙවන්නේ. ගෙවනකොට තණ්හාවෙන්ම තෙත් කර කර තණ්හාවටම අර්ථය දීලා ආයෙත් දුවන්නේ.
බුද්ධ ශාසනයේ අර්ථයේ තේරුම් ගන්න බැරුව හරියට මච්චාච කුමිනා මුකේ කොහොමද යා අනාත වෙන්නේ, හරියට පින්නත්නි මාර්යා අටවපු ගුලට යා අහු වෙනවා. හරියට හරි ලස්සන වචනයක්, මච්චාච කුමිනා මුකේ, කෙමනකට අහු වුණ කුමිනා මුකේ, කෙමනකට අහු වුණ අටවපු කෙමනක් තියෙනවා. මාළු අල්ලන මිනිසුනේ කෙමන අටවන්නේ. කෙමනකට රිංගාගත්ත මාළුවෙක් වගේ අනාතයි, ආයෙන්න බෑ පිටිපස්සට. දැන් ඕගොල්ලොන්ට ඔය ලැබිච්ච කාම භූමියේ ජීවිතේ තියෙනව නේද? ගෙවලා විවර කරනව හැර විකල්පයක් නැහැ. ඔය දුක නැති කරගන්න කොච්චර කේන්දර බැලුවත් බෑ. මොන්නත් තරන් එකක් බැලුවත් ඕක වෙනස් කරන්න බෑ. මොන්න විදියට මොන්න බෝධිය ළඟට ගිහින් පූජාව තිබ්බත් වෙනස් කරන්න බෑ. ඇයි? විපාකයක් නේ ලැබිලා තියෙන්නේ. කෙමනකට මාළුවෙක් රිංග ගත්තාම ඒ මාළුවට ආයේ හැරිලා එන්න බෑ. ඔය කාම භූමියේ ඉපදුනා නේද? ඉපදුච්ච නිසා ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසයන්ගින් බැටකනවා නේද? බැට කාලම ගෙවල ඉවර කරනවා, අයර වෙන කරන්න දෙයක් නෑ. හැබැයි දැන් අපිට වෙලා තියෙන්නේ මොකද්ද? කාමයන්ගෙන් අන්ධ වෙලා තියෙන නිසා, ඒ කාමයන්ගේ ඝන අන්ධකාරය තුළ ඉන්න නිසා කාමයේ කාම භූමිය වනාහි විපාකයක් කියලා විපාකයක් කියලා අවබෝධ කරගන්න බැරුව කාම භූමිය තුළ අත්දකින වස්තුකාමයයි ක්ලේශකාමයයි අභිනන්දනය කර කර අභිනන්දනය කර කර ඒවා තණ්හාවෙන් තෙත් කර කර ආයෙත් කාම භූමියට වැටෙන විදියට විපාක රැස් කරගනිමින් ඉන්නේ පින්වත්නි. එහෙනම් මතක තියාගන්න, කාම භූමිය ඉපදිච්ච එකත් එක්ක හැපිලා වැඩන්නේ, ඒක විපාකයක් විදියට ලැබිලා උණ ගැහිච්ච තත්ත්වයක්, ලැබිච්ච තත්ත්වයක්. ප්‍රශ්නේ මොකද්ද? තණ්හාවෙන් තෙත් කරන්න එපා. මේ අත්දකින්න ලෝකයේ තණ්හාවෙන් තෙත් වෙන්නේ ඇයි? කාම අන්ධෝ, කාම භූමියේ අවිද්‍යාවෙන් අන්ධ වුණ නිසා. එහෙනම් දැන් මොකද්ද විකල්පේ? පානපත්තු කරගන්න ඕන. පානපත්තු කරලා හරියයිද? නෑ නෑ, ළඟම විසඳුම් තිබ්බට පානපත්තු කළා කියලා දුර තියෙන අවදානම පේන්නේ. සමහරට අවදානම ළඟටම යනකොට පාන නිවිලා ගියොත් ප්‍රශ්න ඉවරයි. ප්‍රශ්නේ ආයෙත් පැටලෙනවා හිතුවටත් වඩා ඉක්මනට. එහෙනම් ඕගොල්ලෝ ඉන්න මට්ටමේදී පින විශ්වාස කරගෙන, පව විශ්වාස කරගෙන, කුසලයේ විශ්වාස කරගෙන, අම්මා තාත්තා විශ්වාස කරගෙන, බුදුරජාණන් වහන්සේ විශ්වාස කරගෙන, ධර්මී විශ්වාස කරගෙන, සංඝයා විශ්වාස කරගෙන, මෙලෝ පරලෝ විශ්වාස කරගෙන ආපු ගතිය හොඳයි තමයි. පහනපත්තු කරගත්ත එක හොඳයි, ළඟ හරි පේනවා තමයි. හැබැයි පින්නක් නිදුර පේන්නේ නැත්නම් අවදානෙ හිමමයි ඝන අන්ධකාරයේ තියෙන මිනිහෙකුට. එහෙනම් දුර යාන්තමින් හරි දර්ශනීය වුණොත් අනුමානෙට පැත්ත හරි හොයාගන්න පුළුවන්. ඝන අන්ධකාරයක පැත්ත හරි හොයාගන්න මොකද වෙන්නේ? Tamange sitha anduna ganna ona. ඒකටනේ අපි කිව්වේ ධ්‍යාන සම්මාදිට්ඨිය කියලා. Tamange me sitha anduna ganna. එතකොට Tamange sithē keles hædeye peenawa. Kelesunge swarūpē peenawa. Tamange hithē noyē keles æti wena bawa peenawa. Kamak næ, eka dakineka kochchara hækiyawakda. ඈතින් යන්තම් අකුණක් ගහනකොට දිසාව පේනවා වගේ තමන්ගේ හිත දිහා බලාගෙන ඉන්නකොට මම බැටකන්නේ මොන වගේ කෙලෙසුන්ගෙන්ද කියලා තමන්ගේම හිත අඳුනා ගන්න පුළුවන් පින්වත්නි. තමන්ගේම හිත වැටහෙන්න ගන්නවා, තමන්ගේම හිත තේරෙන්න ගන්නවා. තමන්ගේම හිත තේරෙන්න ගත්තට, තමන්ගේ කෙලෙස් අඳුන ගත්තට කෙලෙස් නිරුද්ධ කරන වැඩපිළිවෙලක් නැත්තම් පින්වත්නි, එයා කෙලෙස් මතම ගිලා බහිනවාමයි, ගිලා බහිනවාමයි කෙමනකට රිංග ගත්ත මාළුවා වගේ. එතකොට මොකද්ද වෙන්නේ? අකුණක් ගහනකොට දිසාව හොයාගෙන අනුමානෙට පරිස්සමට දිසාව හොයාගෙන යා මොකද කරන්න ඕන? එයා ඒ දිසාව පැත්තට යන්න ඕනේ. එතකොට පින්වත්නි, ඒ ශ්‍රාවකයාට ඒ දිසාව පින්වත්නි ඉරපායලා තියෙන වෙලාවක යමක් දැනගන්නේ යම්සේද, එසේම පින්වත්නි තමා තුළ ඥානෙ පහළ වෙනවා. ඉරපායලා තියෙන වෙලාවක යමක් දැනගත්තම කොහෙද පින්වත්නි අවධානමක් තියෙන්නේ? හැම තැනම විනිවිද යථාර්ථවාදීව දිගට හරහට පළලට උසට හැම තැනම ඉරපායලා තියෙන වෙලාවක පින්වත්නි පේනවනි. පේනකොට පින්වත්නි අපිට කොහෙද අවධානමක් තියෙන්නේ? අපි රැකෙන්න ඕන භූමිය වටහා ගන්නවාමයි. ඔන්න ඔය විදියට ලෝකෝත්තර ප්‍රඥාවෙන් බලනකොට තමන්ගේම සිත අනතුරු අඳුනාගෙන, අර ආලෝකයේ දිශාව අඳුනාගෙන, ඒ දිශාව පැත්තට අවධානමින් මිදීම පිණිස ක්‍රියාමාර්ගවලට එකතු වෙනවා වගේ තමන්ගේම සිත ලෝකයක් නෙමෙයි, තමන්ගේම සිත අනිත්‍යයි අනාත්මයි කියලා දැක්කොත් අනිච්චානුපස්සී විහෙරති, විරාගානුපස්සී විහෙරති, නිරෝධානුපස්සී විහෙරති, පටිනිස්සග්ගානුපස්සී විහෙරති කියලා බැලුවොත් ඉදානන්ද බික්කු
සබ්බ සංකාරයේසු අට්ටී ඇති හරායති ජිගුච්චති මේ නාමරූප පරම්පරාවනං ස්කන්ධටික නම් මේ කාමභූමිය ඉපදිච්චක නම් පිළිකුල් කළ යුතුයි අට්ටී ඇති පිළිකුල් කරන්න මෝන හරායති ගරහන්ඩ ඕන අට්ටී ඇති හරායති ජිගුච්චති පෙළයි මේ සංස්කාරනම් මේ කාමභූමිය ඉපදිච්චක නම් මාව පෙළන මට්ටමක්මයි ගර්හා කළ යුතු මට්ටමක්මයි පිළිකුල් කළ යුතු මට්ටමක් නමයි කියලා ඕගොල්ලො බලනකොට පින්වත් මේ කාමභූමිය පිණිස විපාක සකස් වෙන්නේ නැහැ, කර්ම හැදෙන්නේ නැහැ. කර්ම හැදෙන්නේ නැතිකොට නැවත කවදාවත් එයා කාමභූමියට එන්නේ නැති මට්ටමටම නිස්සරණී කරා එකතු වෙනවා. ඒ නිස්සරණී කරා එකතු වෙනොත් එයා අනාගාමී මට්ටමක් පින්වත් මේ එතනින්ම පින්වත්නි සම්පූර්ණයෙන් අප්‍රමාදීව උද්දය වේ බලන මට්ටමට ආවොත් එයාගේ සිත අනිවාර්යෙන් පින්වත්නි දුක නිවා දානවමයි, දුක ගෙවලා දානවමයි. ලැබිච්ච ජීවිතය අභිනන්දනය කර කර ඉන්න එපා. ඔය පරණ විපාකේ කොයි වෙලාවෙ ගෙවිලා ආයෙත් කඩාගෙන වැටෙයිද දන්නේ නැහැ. මේ ලැබුණු ජීවිතය අතිශය මිහිරි ජීවිතයක් කියලා හිතන්න එපා පින්වත්නි. ඒ ජීවිතේ තව පොඩි වෙලාවකින් කඩාගෙන වැටෙන්න පුළුවන්. ඒ කඩාගෙන වැටෙනකොට ඔබ තුල ගොඩනැගිත්ත තණ්හාවේ ගතිය විසින් නැවතත් පින්වත්නි කොහේ හරි සංසාරයේ තැනක ඔබව උපද්දවනවා. එතකොට මේ මානව බැඳීම්ද භෞතික බැඳීම්ද මොකක්වත් නැහැ පින්වත්නි, දාට අන්තිම අනාතයි. ඒ නිසා බුද්ධ ශාසනය ඇතුලේ තුන් භූමියටම අදාළ විපාක පිණිස කර්ම දුර්වල කරලා දාලා ප්‍රඥාවෙන් බලලා අවබෝධය කරා එකතු වෙනවා විනා අපට මේ වෙලාවේ විකල්පයක් නැහැ. ඒ බඳු විකල්පයකට කරා විකල්පයකට එකතු වෙනවා නම් අපිට ලොකු ලොකු දේවල් කරන්න නැහැ. තමන්ගෙම සිත අනිත්‍යයි අනාත්මයි කියලා බලන හැකියාව තිබ්බොත් ඒ බඳු සිතක් තුන් භූමියට අනුම කර්ම රැස් වෙන්නේ නැති මට්ටමට නිවි යනවා. ඒ බඳු නිවීමක් පිණිස මේ හෝරාවක ධර්මානුශාසනාව හැම දිනාටම උපකාර වේවා.